the Honorable Chief Guest, the Leader of the Opposition of Parliament of the Democratic Socialist Republic of Sri Lanka, Sasana Deepana Abhimani Sri Lanka Janaranjana, Sasana Kirti Desh Abhimani Sri Lanka Janaranjana, Honorable Sadiq Premadasa, all of other distinguished guests, ladies and gentlemen. First, I take this opportunity to extend a heartfelt thank to Honorable Sadiq Premadasa, the Leader of Opposition, for his generous provision of smart boards and computers to our school. This contribution will undoubtedly have a lasting impact on our students, empowering them to achieve their full potential. Respected sir, as we are Zambians, we want to point one thing to you, sir. There are students with different skills, talents, as well as interest. They are with great potential to carry on their talents due to many obstacles. True, I want to point out one memorable and outstanding achievement of our school. This year, we received AL Best Results in District Level and Island Level. One of our science team students, Ms. Nicola Pfizer, placed 4th place in the Island Level and also received many more places in AL Results. But not only that, sir, our students have gained many victories in extracurricular activities as well as sports in provincial level and island levels. In light of the positive impact of your contributions, we kindly request your assistance once again, sir. Our school is in need of bus to facilitate various educational and extracurricular activities, as we are being in a remote area. Having a bus would greatly benefit our students by providing them with reliable transportation for field trips, inter-school competition, and other important events. On behalf of all of us gathered here, I extend a heartfelt wishes to you, the Leader of the Opposition, for your exemplary service to our nation. May you continue to be inspired and learn with the same passion. Give it a try on the smartphone.
Bismillahir Rahmanir Rahim. Good morning, everyone, to this spectacular day. The Honorable Chief Guest, the Leader of the Opposition of the Parliament of the Democratic of Sri Lanka, Mr. Sajith Premadasa, the Member of Western Province and Chief Organizer for Berwana Electorate, Alhaj Iftikhar Jamil, the Guest of Honor, Alhaj Rumi Hashim, the respected principal, dedicated staffs, STC, OBA, OGA members, loving parents and fellow students, Assalamu alaikum wa rahmatullahi wa barakatuhu. To start this aspiring day with Almighty's blessing, I call upon Master Zamil Shafraz and Ammar Haris to recite and translate some verses from Holy Quran. Assalamu alaikum wa rahmatullahi wa barakatuhu.
أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. ولا تقربوا مال اليتيم إلا بالتي أحسن هي أحسن حتى يبلغ أشده وأوفوا الكيل والميزان بالقسط لا نكلف نفسا إلا وسعها وإذا قلتم فاعدلوا ولو كان ذا قربى وبعهد الله أوفوا ذلكم وصاكم به لعلكم تذكرون وأن هذا صراطي مستقيما فاتبعوه ولا تتبعوا السبل ولا فتفرق بكم عن سبيله ذلكم وصاكم به لعلكم تتقون صدق الله العظيم. In the name of Allah, in the name of Allah, most merciful and beneficent, and approach not the wealth of often say with that, which is better till he reach maturity, give full measure and full weight in justice. We task not any soul beyond its scope, and if you give your word, do justice thereunto, even though it be against a king's man, and fulfill the covenant of Allah. This he commanded you, that happily you may remember. And he commanded you, saying, This is my straying path, so follow it, follow not other ways, lest you be parted from his way. This hath he ordained for you, that you may word of evil. Sadaqallahu alayhi. It's my great pleasure to welcome Mr. Sajid Premadasa, a visionary leader and a dedicated advocate for education and technology. Today, we are honored to have him here as he generously donates smart board and computers, transforming our classrooms and empowering our students for a brighter future. Please join me in giving a warm welcome to Mr. Sajid Premadasa. Welcome, sir. Now, I would like to request our Honorable Principal, sir, Mr. S.R. Kumar, to address the welcome speech. Subh Udayasana Kweva. සිල්ම දෙවිපිහිටයි. අද දින අප පාසලට පැමිණ සිටින ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ පාර්ලිමේන්තු විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමනි, එවැගේම පැමිණ සිටින ආසන සංවිධායක ස්ටිකා ජැමිල් මැතිතුමනි, එවැගේම හිටපු පාර්ලිමේන්තු සහ පළාත් සභා මන්ත්‍රීවරුනි සහ ප්‍රාදේශීය සභා මන්ත්‍රීවරුනි හිටපු, එවැගේම හිටපු අධ්‍යාපන ඇමතිතුමනි, එවැගේම මහාචාර්ය රූමි මැතිතුමනි, දූදරුවනි, දෙමාපියනි, අනෙකුත් සම්භාවනීය අමුත්තනි, ඔබ සියලු දෙනාගෙන්ම අවසරයි.
විශේෂයෙන් අද දින මම හිතන විදිහට විපක්ෂ නායකතුමනි අප පාසලට තව සතුටුදායක දවසක්. හේතුව මා ඉතා කෙටියෙන් සඳහන් කරන්නම්. 1926 මෙම පාසල ආරම්භ කරලා තියෙනවා. බුහාරි තැකියාවට අයත් දහම් පාසල මෙම ස්ථානයේ තිබිලා තියෙන්නේ. ඉන් අනතුරුව ඒ පාසල බවට පත් කරලා තියෙනවා. එවකට හිටපු ආගමික නායකයන් විවිධ ගිවිසුම් අතරින් ඒ ගිවිසුම තවමත් තිබෙනවා. ඒ කියන්නේ හවස් වරුවේ මුස්ලිම් දහම් පාසල මේ පාසලේ පැවැත්වෙනවා. ඉතින් පාසලට ගොඩනැගිලි අඩුපාඩුවක් විශාල අඩුපාඩුවක් තිබුණා. යම් ගොඩනැගිලි සංඛ්‍යාවක් තිබුණා. ඊට පස්සේ අපි අතරින් වෙන් වූ ගිය දානපති රිෆායි හාජියා එතුමාගේ මුදලින් එතුමාගේ පෞද්ගලික දාන පරිත්‍යාගයෙන් මෙම පාසල හදා ලම්හට බාර දුන්නා. විපක්ෂ නායකතුමනි මෙම ඉස්කෝලේ රජයේ ගොඩනැගිලි කියලා එකම එක ගොඩනැගිල්ලයි තියෙන්නේ. අනිත් සියලුම ගොඩනැගිලි රිෆායි හාජියා මෙතුමා විසින් නිර්මාණය කරන ලදී. මේ පාසල තිබුණේ මාලිගා හේන මුස්ලිම් මහාවිද්‍යාලය කියලා. මට මතකයි මම හිතන විදිහට මම නිවැරදිද අම්ජාත් මෙතුමනි රිෆායි හාජියා කියන නම මේ පාසලට දාන්න බෑ. ජීවතුන් අතර ඉන්නකොට නමක් දාන්න බෑ. මම හිතන විදිහට එවකට පළාත් සභා මන්ත්‍රීවරු වෙලා හිටපු අම්ජත් මැතිතුමා පාර්ලිමේන්තුවේ විශේෂ අනුමැතියක් අරගෙන කෙලේ ගුණ සැලකීමට මේ පාසලට ජෑම් රිෆායි හාජියා කියන නම දැම්මා. ජීවතුන් අතර ඉන්නකොට දාන්න බෑ. එයක් මම මේ අවස්ථාවේ සඳහන් කළ යුතුයි කියලා මම හිතනවා. ඉතින් මෙම ප්‍රදේශයේ ඉන්න විශාලම පාසලක් විපක්ෂ නායකතුමනි පළමු උසස් පෙළ විභාග ප්‍රතිඵලයේ ජීව විද්‍යාවේ දෙමළාංශයේ ලංකාවේම පළවෙනි ස්ථානය මේ පාසල ලබා ගන්න තියෙනවා. මුළු ලංකාවේම දෙමළාංශය. ඒ වගේම සිංහල දෙමළ ඉංග්‍රීසි මාධ්‍යත් එක්ක බලන විට මේ පාසල සමස්ත ලංකාවේ හතරවන මට්ටමට පත් වෙලා තියෙනවා. ඒ මා ඉතා සතුටින් මේ අවස්ථාවේදී දක්වනවා. ඒ වගේම රිෆායි හාජියා මෙතුමාට තිබුණ එකම ආශාව මේ පාසලේ විද්‍යාව පටන් ගන්න ළමයි විශ්වවිද්‍යාලයට යන්න ඕන, වෛද්‍යවරු බිහි වෙන්න ඕන කියලා. එතුමාගේ කාලේ එතුමාට ඒක දකින්න බැරි වුණත් දැන් ස්වර්ගයේ ඉඳලා එතුමා ඒක බලාගෙන හිටි. මේසරේ හතර දෙනෙක්, මං හිතන විට 5 දෙනෙක් වෛද්‍ය විද්‍යාවට යනවා. මං හිතන්නේ මේ ඉස්කෝලේ ඉතිහාසයේ මුල්වරට 5 දෙනෙක් වෛද්‍ය විද්‍යාවට යනවා. ඒ වගේම මේ පාසලේ නොඑක් අධ්‍යාපන ක්‍රියාවලියන් සිද්ධ වෙනවා. දැන් මෙතන වාඩි වී සිටින මහාචාර්ය රූමිතුමාගේ අධ්‍යාපන වැඩසටහනකුත් මේ පාසලේ ක්‍රියාත්මක වන බව මා මේ අවස්ථාවේ සඳහන් කළ යුතුයි. විශේෂයෙන් විපක්ෂ නායකතුමනි ඔබතුමා ආවා කතා කරා කාමරයේදී ළමුන්ගේ දැනුම පරීක්ෂා කරලා ඔබතුමාට අනාගතයේදී මේ පාසලට යම් කිසි දෙයක් කරන්න ඕනේ කියලා හිත තුළ ඇති ඒ වැඩසටහන මා ඉතා අගේ කොට සලකමි. බේරුවල ප්‍රදේශයේ විශාලම ළමුන් ඉන්න පාසලක් මේක. නමුත් මේ පාසලට කිසිම ස්මාර්ට් බෝඩ් එකක් නැහැ. ඉතින් මේ ඉස්කෝලේ තියෙන්නේ සිය දුන්න පැරණි කම්පියුටර්ස්. ඒ කම්පියුටර්ස් වලින් 10ක් කලාප අධ්‍යාපන කාර්යාලයෙන් කරලා දුන්නා. ඒකෙන් 6ක් දැනට වැඩ කරනවා. ඉතින් මේ தත්ත්වයේ මේ පාසල තිබෙන්නේ. අව පාසලට විශේෂයෙන් ගුරු පුරපාඩු 49ක් තියෙනවා. මේ ගුරු පුරපාඩු පාසල් සංවර්ධන සමිතිය සහ ආදි ශිෂ්‍ය සංගම මත වියදමින් ගුරුවරුන්ට පඩි දීලා පාසල නඩත්තු කරමින් යනවා. ඉතින් මෙවැනි අඩුපාඩු රාශියක් මේ පාසලේ තිබේ. විශේෂයෙන් මෙවැනි විශාල පාසලකට තූර්ය වාදක කණ්ඩායම නෑ. විපක්ෂ නායකතුමනි අඩුපාඩු දැක්මක් තියෙන සිසුනගතිය පිළිබඳ ඔබතුමා දැන්
අර පන්තිකාමරයේ කියා දුන් දේවා මම ඉතා අගේ කොට සලකනවා. ඉතින් අප පාසලේ තියෙන මේ අඩුපාඩු ඔබට ඉතා කෙටියෙන් ඉදිරිපත් කරන්න. තූර්ය වාදයේ කණ්ඩායමක් මේ පාසලට නැතිවීම ඉතා අඩුවක්. ඒ වගේම දවසෙන් දවස මේ පාසලේ මේ මාලිගාහිනේ කියන්නේ විශේෂ ජනගහනයක් එක ගෙදරක පවුල් තුනක් තියෙනවා. දවසෙන් දවස මේ පාසලේ පාසලට ළමයි ඇදී එනවා. දැන් පන්ති කාමර පහක් තියෙනවා. නමුත් පන්ති කාමර හයක් දාගත්තොත් පාසල දිගට පවත්වා ගන්න බෑ. පන්ති කාමර පහෙනුත් මේ පාසල දිගට පවත්වා ගන්න යාමට බැරි තත්ත්වයක් උදා වී තියෙනවා. ඒ වගේම ගුවහාර්ථික විද්‍යාගාරය, ඇක්ටිවිටි රූම්, ක්‍රීඩා උපකරණ, ගොඩනැගිලි අඩුපාඩු මේ අඩුපාඩු රාශියක් තිබේ. එනම් මේ අවස්ථාවට ඔබතුමාගේ සක්වල වැඩසටහන යටතේ මේ පාසල තෝරා ගැනීම පිළිබඳ මාගේ හදපිරි ස්තුතිය මේ අවස්ථාවේදී මම පුද කරනවා. අවසාන වශයෙන් විපක්ෂ නායකතුමනි, මා දෙයක් කියන්න අවසාන වශයෙන් පුනුපුනා ඉන්නේ. මම දෙමළ ජාතිකයෙක්. මගේ නම එස්.ආර්. කුමාර්. මේක මුස්ලිම් පාසලක්. නමුත් පාසල දියුණු කරන්න හැකි කවුද කියලා හොයලා බලලා එයාලට මෙයාලා අවස්ථාව ලබා දෙනවා. එනම් ඔබතුමා මේ පාසලේට කරන්න යන දේවල් ගැන අපගේ ජනතාව ඉතා අවදියෙන් බලා සිටිනවා. ඉතින් ඔබගේ පැමිණීමට ස්තුති කරමින් මගේ පිළිගැනීමේ කතාව අවසන් කරනවා. බොහොම ස්තුතියි. Let me call upon the man who is well known to our area, the member of Western Province and the chief organizer for Berwala electorate, Al-Haj Iftikhar Jamil, to address the gathering. بسم الله الرحمن الرحيم මේ අවස්ථාවට සහභාගී වෙන ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයේ අධිකරු විපක්ෂ නායක සමග ජනබල වේගයේ නායක අනාගත රටේ නායක ගරු සජිත් ප්‍රේමදාස නායකතුමනි, සෑම් රිෆායි හජාර් විද්‍යාලයේ විදුහල්පති කුමාර මහතුමනි, සංවිධායක වරුන් වන හිටපු අමාත්‍ය අජිත් පී පෙරේරා මහතුමා, ප්‍රසන්න මහතුමා, දීප්ති අභේවික්‍රම මහතුමා, ජගත් පින්නකොඩ විධාන මහතුමා, හිටපු අමාත්‍ය රංජිත් සෝමවංශ මතුකම සංවිධායකතුමා, දිස්ත්‍රික් සංවිධායක අම්ජාත් මහතුමා, හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අස්ලම් මහතුමා ඇතුළු සුරවීර මහතුමා, දිස්ත්‍රික් සංවිධායක ප්‍රසාද් හෙට්ටිආරච්ච මහතුමා ඇතුළු බේරුවල ප්‍රාදේශීය සභාවේ හිටපු සභාපතිතුමා ඇතුළු සියලුම මන්ත්‍රීවරුන්, නගර සභාවේ උපසභාපතිතුමා ඇතුළු සියලුම නාගරික මන්ත්‍රීවරුන් ඇතුළු සම්භාවනීය මව්වරුන්, පියවරුන්, දුවාදරියන්ගෙන් අවසරයි. දීර්ඝ කතාවක් කරන්නට අවස්ථාවක් උදා වන්නේ නැහැ. ස්වභාව දහව විසින්ම නායකතුමා සෑම් රිෆායි හජාර් විද්‍යාලයට පැමිණෙනකොට මල් වරුසාවත් එක්ක අපට පිළිගන්නට අවස්ථාව උදා වුණා. ඒ හොඳ අවස්ථාවක් හැටියටයි අපි දකින්නේ. ඒ වගේම සක්වල වැඩසටහන බේරුවල මැතිවරණ කොට්ටාසේ පාසල් දෙකක අද දියත් කළත් තව සති කිහිපයකින් තවල් පාසල් දෙකකට බේරුවල මැතිවරණ කොට්ටාසේ තුල සංවිධානය කරන බවත් මතක් කරන්නට ඕන.
සෑම් රිෆයිහජාර් විද්‍යාලය ගරුනායකතුමනි රජයේ මුදල් වලින් ගොඩනැලිගලි එකක් දෙකක් තමයි තිබෙන්නේ. දානපතියන් හැටියට සෑම් රිෆයිහජාර් මහත්මයා තට්ටු හතරේ ගොඩනැගිලි දෙක තුනක් මෙම ශාලාව මේ ක්‍රීඩා භූමිය හා පැත්තේ ඉඩම එතුමාගේ පුද්ගලික ධන පරිත්‍යාගයෙන් ලබා දීලා දරුවන් 2100 ගාණක් අධ්‍යාපනය ලබන බේරුවල මැතිවරණ කොට්ටාසේ දෙමළ මාධ්‍ය පාසල් වලින් ඉතා ප්‍රචලිත පාසලක් හැටියට විද්‍යාංශයෙන් දිස්ත්‍රික්කයේ හතරවෙනි දෙමළ මාධ්‍යයෙන් පළවෙනි තැනටත් සියලුම මාධ්‍ය ආරම්භලුවම හතරවෙනි තැනටත් පත් කරන්නට වාණිජාංශයේ කලාංශයේ තුල සිය ගාණක් දුවා දරුවන් විශ්වවිද්‍යාලේ වරම් ලැබපු පාසලක් ගරුනායකතුමනි. මේ ප්‍රදේශයේ ජීවත් වෙන්නේ සාමාන්‍ය මධ්‍යම පන්තියේ දෙමව්පියන් තමයි මේ ප්‍රදේශයේ ජීවත් වෙන්නේ. එසා සියලු දෙනාම අද අධ්‍යාපනයේ මූල් තැන දෙමින් මුස්ලිම් ජනතාව අධ්‍යාපනයේ පරිවර්තනයක් ඇති කරන්නට ඔබ නායකත්වයේ ලබා දීලාද IT තාක්ෂණය තුල දරුවන්ගේ දැනුම නුවණ පහදන්නට අවස්ථාවක් උදා කරලා දීම පිළිබඳව බේරුවල ජනතාව වෙනුවෙන් මගේ ගෞරවනීය ප්‍රණාමයේ ස්තුතිය මේ අවස්ථාවේදී ඔබට පුද කරන්නට ඕන. ඒ වගේම මට මතක් වෙනවා දේශපාලන ඉතිහාසය අරන් බැලුවාම බේරුවල ජනතාව ඔබගේ පියා රණසිංහ ප්‍රේමදාස මැතිතුමාට සදා ණය ගැති කියන එකත් මේ අවස්ථාවේදී මතක් කරන්නට ඕන. ඔබතුමාගේ පියා 1991 වසරේදී ජනාධිපතිවරයෙක් හැටියට පත් වෙලා ඉන්න කාලෙක බේරුවල මැතිවරණ කොට්ටාසේ දරුණු ජාතීන් අතර ගැටුමක් සිද්ධ වෙනකොට රෑ 11ට විතර මං කියන්නේ මේ දරගණකර සිද්ධිය නෙවෙයි 1991 ඔබතුමාගේ පියා පාන්දර පහමාර වෙනකොට පැය කීපයක් තුල එවකට දානපතියෙක් වූ නලී මාජාර් මැතිතුමාට දුරකථනයෙන් කතා කරලා ප්‍රශ්න විසව අහලා එවකට අග්‍රාමාත්‍ය හිටපු ජනාධිපති DB විජේතුංග මැතිතුමාවත් ආරක්ෂක ලේකම් සිරිල් රණතුංග මැතිතුමාවත් උදේ 8 වෙනකොට චොපර් එකෙන් බේරුවලට ගෙනල්ලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය තුල සාකච්ඡා කරලා පැය කීපයකින් ජාතීන් ඒකරාශී කරලා සමතකටපත් කරලා පැය කීපයකින් ඒ විසඳපු ඉතිහාසය බේරුවල ජනතාව කවදාවත් අමතක කරන්නේ නැහැ ගරුනායකතුමනි. ඒ වගේම දක්ෂ නායකයෙක් තමයි ඔබත්. කිසිම ජාතියක් කිසිම ආගමක් ගැන ඉතා ඕනෑ කමින් බලාපොරොත්තුවෙන් ඇහුම්කන් දීලා ඒ කටයුතු වලට ඔබගේ සම්පූර්ණ දායකත්වය ඔබ නායකයෙක් හැටියට ඒ වගකීම ඉෂ්ට කරන බව පහුගිය දා ඇති වුණු යුද්ධ අවස්ථාවන් වලදී ලෝක ඉරාන සමවෙන්න පැලස්තීන යුද්ධ අවස්ථාවලදී ඔබ නායකයෙක් හැටියට ඊශ්‍රායල් ජනාධිපති අගමැතිතුමාගේ නම කියලම ඍජුවම නම කියලා විරෝධතාවයේ ඉදිරිපත් කරපු දක්ෂ නායක අවංක නායකයෙක් කියන එක මේ අවස්ථාවේදී මතක් කරන්නට ඕන. එනිසා මුස්ලිම් ජනතාව හැටියට අපි ඔබතුමාට සදා ණය ගැති වෙමින් ඔබ මේ බේරුවල මැතිවරණ කොට්ටාසයට පැමිණීම පිළිබඳවත් බේරුවල ජනතාවගේ ගෞරවනීය ප්‍රණාමය නැවත වතාවත් ඔබටත් පුද කරමින් මා නිහඬ වෙනවා. බොහොම ස්තුතියි. අස්සලාමු අලයිකුම්. Thank you sir.
for your thoughtful speech. It's now time for a special treat that celebrates the vibrant culture and tradition. Let's invite them to life the energy and beauty of Kalli dance. Salam, salam, Medina, fala ila safina, ugal padi Medina, purna kamar samana. Udakame, twaha padakame, sneha tilakame, moha kani nebina. Udakame, twaha padakame, sneha tilakame, moha kani nebina. Salam, salam, salam. Salam, salam, Nabina, fala ila safina, ugal padi Medina, purna kamar samana. Salam, salam, Nabina, fala ila safina, ugal padi Medina, purna kamar samana. Nika pugal, padam prabhavi, muhabbat korkam ilavi. புகழ் பாடா பிரபாவி முகப்பத்து கோர்க்காம் நிலாவி தருள் செயலிலெங்குன்ன மதினா மதினா கரல் கனி என்னும் நெபினா நெபினா தருள் செயலிலெங்குன்ன மதினா மதினா கரல் கனி என்னும் நெபினா நெபினா அசுலப சுக சந்நிதி சிகரின் பொருளே நபி மதுரக்கனி அசுலப சுக சந்நிதி தொய் பாவனி அஷிகரின் பொருளே நபி மதுரக்கனி சலாம் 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 நபீனா ஃபலா இலா சஃபீனா புகழ் பதி மதீனா பூர்ண கமர சமானா சலாம் சலாம் நபீனா ஃபலா இலா சஃபீனா புகழ் பதி மதீனா பூர்ண கமர சமானா சுவர்கத்தின் பாதா ரசூலே சுமரசா ராதா சுபிலே சுபரியத்தின் ஆதார சூலே சுமரச காதா சபிலே செலாம் செலாம் நெபீனா ஃபலா இலா சஃபீனா புகழ் பதி மதீனா பூர்ண கமர சமானா செலாம் செலாம் நெபீனா ஃபலா இலா சஃபீனா புகழ் பதி மதீனா பூர்ண கமர சமானா Thank you, dear, for your talented performance. Ladies and gentlemen, it is with a great honor and privilege that we invite our chief guest, leader of the opposition of the Parliament of the Democratic Socialist Republic of Sri Lanka, Sasana Deepana Abhimani Sri Lanka Janaranjana, Sasana Kirti Desabhimani Sri Lanka Janaranjana, Honorable Sajit Premadasa to grace us and deliver a speech. ගෞරවනීය මෞලවිතුමන්ලා ප්‍රමුඛ සියලුම ආගමික නායකින්ගෙන් අවසරයි අපේ හිතවත් සංවිධායක ඉෆ්තිකාර් ජමීල් මැතිතුමනි එවැගේම අනෙකුත් අපේ හිතවත් සංවිධායකවරුන් ගරු අජිත් පෙරේරා ජගත් විතාන සුරවීර රංජිත් සෝමවංශ
දීප්ති අබේවික්‍රම, අම්ජාඩ්, එවගේම හිටපු මන්ත්‍රී අස්ලම් මැතිතුමා, ආචාර්ය රූමි, ඉර්ෂාඩ්, ඉස්තිබිෂාර්, උස්මන්ද සිල්වා, හසන්, චමිල, එවගේ මම විශේෂයෙන් මතක් කරන්නට ඕන මාත් සමග එවගේම මගේ පියත් සමග සමීපව වැඩ කටයුතු කරපු බීම්ටියස් බකීර් මාකර් මැතිතුමා, එවගේම මේ පාසලේ ගරු විදුහල්පතිතුමා, කුමාර් මැතිතුමා, පැමිණ සිටින ප්‍රදේශයේ සියලුම දෙනාගෙන්ම අවසරයි. කාදියතුල් නවවියා තරිකා නිකායට අයිති ජාම් රිෆායි හාජ්යාර් මහාවිද්‍යාලයට, දරුවන් 2400ක් ඉන්න විද්‍යාලයට අද සක්වල වැඩසටහනේ 276 වෙනි වැඩසටහන ලබා දෙන අවස්ථාව. අද දින 11,77,000 වටිනා පරිගණක පහක්, ස්මාර්ට් බෝඩ් එකක්, ප්‍රින්ටර් යන්ත්‍රයක්, ඊට අමතරව පාසලේ පුස්තකාලයට ඉංග්‍රීසි පොත් මිලදී ගැනීම සඳහා වෙනමම මම රුපියල් 100,000ක් පරිත්‍යාග කරන අද දවසේ ඉෆ්තිකාර් ජමීල් මැතිතුමාගේ අනුග්‍රහයෙන් දමිල ඉංග්‍රීසි ශබ්දකෝෂ ඩික්ෂනරිස් පහක්, එවගේම ආචාර්ය රූමි මැතිතුමාගේ අනුග්‍රහයෙන් ලංකාවෙන්ම ජීව විද්‍යා දමිල මාධ්‍යෙන් හතරවෙනි ස්ථානයට පැමිණි දරුවට රුපියල් 50,000ක්, එවගේම වෛද්‍ය පීඨයට සුදුසුකම් ලැබපු දරුවෝ 5 දෙනෙකුට රුපියල් 10,000 බැගින් පරිත්‍යාගත් ඒ රූමි මැතිතුමාගේ ආශිර්වාදයෙන් මේ අනාදී වශයෙන් මේ පාසලට අධ්‍යාපනයට ලොකු ශක්තියක් ලැබෙන අවස්ථාවක්. විශේෂයෙන් මම කියන්න කැමතියි, අපි සක්වල වැඩසටහන තුළින් අලුත් වැඩක් කරන්න. අපිට රාජ්‍ය බලයක්, රාජ්‍ය අරමුදල්, ප්‍රධාන තනතුරු නැති වුණත් 76 වසරක් අපේ රටේ තිබුණු ක්‍රමය වෙනස් කරලා, සිස්ටම් එක චේන්ජ් කරලා, අද වෙන විට සක්වල මේ 301 වෙනි සමාවෙන්න 276 වෙනි පාසල, මේ 276 වෙනි පාසලත් එක්ක අපි නිදහස් අධ්‍යාපනයට 103,015ක්, මිලියන 301.5ක් වටිනා කම්පියුටර්, ස්මාර්ට් බෝඩ්, ස්ප්‍රින්ටර්ස් පරිත්‍යාග කරලා තිබෙනවා කියන එක මම බොහොම ආඩම්බරෙන් ඔබට මතක් කරනවා. ඒ වගේම කණ්ණංගර මැතිතුමාගේ නිදහස් අධ්‍යාපනය ශක්තිමත් කරන්නට අපි පාසල් 88කට 104,292ක්, මිලියන 429.2ක් වටිනා බස්රත පරිත්‍යාග කරලා තිබෙනවා. මේ බේරුවල වල ප්‍රදේශයනුත් පාසල් ගණනාවකින් ඉල්ලුම් කරලා තිබෙනවා බස්රත. අපි ඒ ඉල්ලීම් වලටත් ඉදිරියේදී යහපත් ප්‍රතිචාර, යහපත් පිළිතුරු ලබා දෙනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්නේ. සෞඛ්‍ය ක්ෂේත්‍රයේ රෝහල් 60කට 101,837ක්, මිලියන 183.7ක් වටිනා රෝහල් උපකරණ බෙහෙත් හේත් අපි පරිත්‍යාග කරලා තිබෙනවා. එනිසා සක්වල හුස්ම කියන්නේ සිස්ටම් එක චේන්ජ් කරන වැඩසටහන.
මේ රටේ පළවෙනි වතාවට බලයක් නැතුව මුළු රටම ආවරණය කරන දැවැන්ත වැඩසටහන. අතිශයින්ම සතුටු වෙනවා මේ බේරුවල බල ප්‍රදේශයට ඇවිල්ලා මේ කාර්යය මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්නට අපට අවස්ථාව ලැබීම ගැන. මම බේරුවලට එක පොරොන්දුවක් වෙනවා. මේ බේරුවල බල ප්‍රදේශයේ ග්‍රාම සේවාව සම 82ක් තිබෙනවා. ඒ ග්‍රාම සේවාව සම 82 තුල කුඩා ගම් නගර තිබෙනවා 545ක්. මේ 545ේම ග්‍රාම සේවාව සම 82ේම ජීවත්වන ජාති ආගම් කුලමල පන්ති පක්ෂ හෝ වෙනත් ભેද බින්න වීම වලින් තොරව සියලුම දෙනාගේ සියලුම පුරවැසියන්ගේ සියලුම පොදු ජනතාවගේ වර්තමානයන් අනාගත වගකීමක් දරුවන්ගේ වගකීමක් මම බාර ගන්නවා කියන එක මේ අවස්ථාවේ කියනකම්. මේ රටේ නිදහස් අධ්‍යාපනයේ පාසල් 10096ක් තිබෙනවා. මේ වසර අවසන් වන්නට පෙර මේ පාසල් 10096 අපි ස්මාර්ට් ස්කූල්ස් බවට පත් කරනවා. කළුතර දිස්ත්‍රික්කයේ තිබෙන පාසල් 420 ස්මාර්ට් ස්කූල් ස්මාර්ට් පාසල් බවට පත් කරනවා. ඒ වගේම අද දින මේ සක්වල වැඩසටහනෙන් ප්‍රතිලාභ ලබන ජෑම් රිෆයි හාජියාර් මහාවිද්‍යාලයත් ස්මාර්ට් ස්කූල් එකක් බවට පත් කරන්නට මමත් මගේ කණ්ඩායමත් පැමිණෙනවා කියන එක මේ අවස්ථාවේ කියන්නකම්. රට බංකොලොත් වී තිබෙන මොහොතක බංකොලොත් භාවෙන් ගොඩ එන ගමනේදී රටේ තිබෙන අඩුපාඩුකම් අඩුලුහුණුකම් ඌනතාවයන් ක්‍රමේ ගැටලු ක්‍රමේ තිබෙන අභියෝග ඒ සියල්ලම හඳුනාගෙන අපි ගොඩ එන්නට ඕන. හැබැයි මේ ගමන සාර්ථකව යන්නට නම් අපි රටේ ජනතාවට බොරු කරන්න හොඳ නැහැ. රටේ ජනතාවට වංචා කරන්නට හොඳ නැහැ. රටේ ජනතාව අන්දවන්නට හොඳ නැහැ. රටේ ජනතාව රවට්ටන්නට හොඳ නැහැ. කවුරු කැමති වුණත් නැතත් අද අපේ රටේ තිබෙනවා දේශීය විදේශීය ණය බරතාවය ඇමරිකානු ඩොලර් බිලියන 100කට ආසයි. මේක මහා මර උගුල. මේ මර උගුලෙන් අපි කොහොමද එළියට එන්නේ? මර උගුලෙන් එළියට එන්නට නම් මේ රට බාරව කටයුතු කරන සියලුම දෙනා මතක තබා ගන්නට ඕන ඔය භාරකාරත්වයේ තියෙන తాවකාලික කවුරුත් රටේ අයිතිය සින්නක්කර ඔප්පුවකින් කාටවත් පවරලා දීලා නැහැ. ඉතින් මේ తాවකාලික භාරකරුවන් රට වෙනුවෙන් ගනුදෙනු කරනකොට රට වෙනුවෙන් ගිවිසුම් ගන්නකොට තමන් ගැන නෙවෙයි හිතන්නට ඕන. තමන්ගේ න්‍යාය පත්‍රය ගැන නෙවෙයි හිතන්නට ඕන. තමන්ගේ පැවැත්ම ගැන නෙවෙයි හිතන්නට ඕන. තමන්ගේ දේශපාලන ආයු කාලය ගැන නෙවෙයි හිතන්නට ඕන. රට ගැන හිතන්නට ඕන. ලක්ෂ 220 ගැන හිතන්නට ඕන. රටේ ජනතාව රවට්ටපු කාලය අවසන් කරන්නට ඕන. මංමුලා කරපු කාලය අවසන් කරන්නට ඕන. විශේෂයෙන්ම ඔබ මතක තියාගන්නට ඕන. බංකොලොත් කියන්නේ සරලව කියනවා නම් ණය ගෙවන්නට බැරිකම. ණය ගෙවන්නට බැරිකමෙන් මිදෙන්නට නම් අපි ණය ගෙවීමේ තත්ත්වයකට එන්නට ඕන. ණය ගෙවීමේ තත්ත්වයකට එන්නට නම් විශේෂයෙන්ම විදේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය කරනකොට රීස්ට්‍රක්චර් කරනකොට රටට වාසිදායක අන්දමේ ජනතාවට වාසිදායක අන්දමේ අපි මේ ප්‍රතිව්‍යුහගතකරණය ක්‍රියාත්මක කරන්නට ඕන. හෙමින් කරන්නට ගිහිල්ලා කලබලයට කරන්නට ගිහිල්ලා තමන්ගේ කාලසටහන අනුව තමන්ගේ පැවැත්ම අනුව මේ වැඩ කටයුතු කරන්නට ගියොත්
රටට ලැබෙන්නේ නරක කිවිසුමක්. වාසිදායක නොවන කිවිසුමක්. ඒ නිසා මම විශේෂම කියන්නට කැමතියි. මේ රටත් එක්ක රටේ ජනතාවගේ ජන ජීවිතත් එක්ක සෙල්ලම් කරන්න එපා. ජනතාව රවට්ටන්න එපා. බොරු මත ඉදිරිපත් කරලා සම්පූර්ණයෙන්ම අසත්‍ය කාරණාවන් ඉදිරිපත් කරලා රටේ ජනතාව මංගුලා කරන්නට එපා. මේ වැඩසටහන තුල අපි විවෘත වෙන්නට ඕන. අපි අවංක වෙන්නට ඕන. ජනතාවට ඇත්ත කියන්නට ඕන. මේවා තමයි රට මුහුණ දෙන ගැටලු. මේවා තමයි ප්‍රශ්න. මේවා තමයි අභියෝග. මේ අභියෝග ජයග්‍රහණය කරන්නට නම් හැමෝම එකතු වෙන්නට ඕන. හැමෝම අත්දැක බඳගන්නට ඕන. හැමෝම පරිත්‍යාග කරන්නට ඕන. පහුගිය කාලේ අපි දැක්කා. දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී පරිත්‍යාග කරේ වැඩ කරන ජනතාව. ඒ අයගේ පෙන්ෂන් ෆන්ඩ්ස්, විශ්‍රාමික අරමුදල්, EPF, ETF විශාල ලෙස කප්පාදු කරා. හැබැයි රටේ සුපිරි පෝසතුන්නන ප්‍රයිමරි බොන්ඩ් ඩීලර්ස් අතවත් තිබෙන්නේ නැහැ. සුපිරි පෝසතාව බේරලා රටේ වැඩ කරන ජනතාවගේ කරපිට හිස මත වේදනාව, අසහනය, පීඩනය පැටවීම වැරදි ක්‍රියාවක් හැටියට අපි දකිමු. එනිසා විශේෂයෙන්ම මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න කැමතියි. තීන්දු තීරණ ගන්නා බලධාරීන් හිතන්න ඕන රට ගැන, රටේ ජාතික අවශ්‍යතාවය ගැන, නැෂනල් ඉන්ට්‍රස්ට් එක ගැන, සිටිසන්ස් ඉන්ට්‍රස්ට් එක ගැන, පුරවැසියන්ගේ අවශ්‍යතාවය ගැන හිතලා කටයුතු කරන්නට ඕන. විශේෂයෙන් මම ඔබට කියන්න කැමතියි, අපි ඉන්නේ ශ්‍රී ලාංකිකත්වයේ වෙනුවෙන්. ශ්‍රී ලාංකිකත්වය තමයි රටේ ජයග්‍රහණය. එකමුතු භාවය තමයි රටේ ජයග්‍රහණය. ජාති ආගම් බෙහෙදෙන් තොරව, පක්ෂ බෙහෙදෙන් තොරව රට වෙනුවෙන් කටයුතු කිරීම තමයි රටේ ජයග්‍රහණය. කවදාවත් අපි ජාතිවාදී ගමන් මාර්ගවල අනුගමනය කරේ නැහැ. ඒව පිළිපැද්දේ නැහැ. විශේෂයෙන්ම ක්‍රමේෂන් ප්‍රශ්නදී, ආදාහනයේ භූමිදානයේ ප්‍රශ්නදී අපි නිවැරදි තැන හිටි. WHO කියනකොට ඒ ඉස්ලාමීය සංස්කෘතියට, ආගමට, ධර්මයට අනුව කටයුතු කිරීමෙන් කිසිම වරදක් වෙන්නේ නැහැ කියලා. කිසිම හානියක් වෙන්නේ නැහැ කියලා. අපේ රටේ මොකද්ද වුනේ? ජාති ભેදේ, ආගම් ભેදේ අවුස්සලා මේ රටේ අසමගිය තිබුණු මිත්‍රත්වයන් සියල්ලක්ම විනාශ කරලා තමන්ගේ දේශපාලන පැවැත්ම වෙනුවෙන් වැරදි තීන්දුව ගත්තා. ඒ වැරදි තීන්දුව ගන්නකොට ඔය එකම එක ජාතික නායකයෙක්වත් ඔබ වෙනුවෙන් හනක් නැගුවේ නැහැ. ඉස්ලාමීය ප්‍රජාවගේ ඒ සංස්කෘතික ආගමික අයිතිය වෙනුවෙන් මහපාරට බහැලා කටයුතු කරපු එකම ජාතික ව්‍යාපාරය අපි කියන එක මම ඔබට සතුටින් ප්‍රකාශ කරනවා. ඒ වගේම මම බොහොම පැහැදිලිව කියන්නට කැමතියි, පලස්තීන ජනතාවගේ අයිතිය වෙනුවෙන් අපි අනිවාර්යයෙන්ම පෙනී සිටිනවා. ඒ ගමන රණසිංහ ප්‍රේමදාස මැතිතුමා ක්‍රියාත්මක කරා. ඒකට වැඩිය ශක්තිමත් ඒ ප්‍රතිපත්තිය ඉදිරියට ගෙන යන්නට පලස්තීන ජනතාවට තමන්ගේම දේශයක් තුල, තමන්ගේම රටක් තුල එකට ජීවත් වීමේ, ඊශ්‍රායලයක් පලස්තීනියක් සහෝදරත්වෙන්, සංහිඳියාවෙන්, මිත්‍රශීලීත්වයෙන් තමන් එකිනෙකා අසවල ඒ ජීවත් වීමේ රටවල් දෙකක් පවත්වාගෙන යෑමේ ඒ ප්‍රතිපත්තියට අපි හදවතින්ම එකඟයි. අනිවාර්යයෙන්ම පලස්තීන ජනතාව විනාශ කරන්නට ඊශ්‍රායල් කියන රට මේ ක්‍රියාත්මක කරන සංහාරයට විරුද්ධව අනිවාර්යෙන්ම අපි නැගී සිටිනවා කියන එක මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා.
මේ පාසලේ ඉඳගෙන මං ඉල්ලීමක් කරනවා බෙන්යාමින් නෙටන්යාහු අගමැතිතුමාගෙන් කරුණා කරලා මේ සංහාරය මේ රාජ්‍ය ත්‍රස්තවාදය වහා නතර කරලා ඔබගේ රටත් ඊශ්‍රායලයක් සාමකාමීව ජීවත් වෙන අතරතුර පලස්තීන ජනතාවටත් තමන්ගේ රටක් තුල තමන්ගේ දේශය තුල තමන්ගේ රාජ්‍යයක් තුල ජීවත් වීමේ අයිතිය ලබා දීම අනිවාර්යයෙන්ම ඉෂ්ට කරන්නට ඕනේ කියන යෝජනාව මම මේ අවස්ථාවේ ඉදිරිපත් කළා. මේට වැඩිය දීර්ඝව මම කතා කරන්නට යන්නේ නැහැ. විශේෂයෙන්ම අද දවසේ විශාල ශක්තියින් රැසක් ජාම් රිෆයි හාජියර් මහාවිද්‍යාල ලැබෙන මේ අවස්ථාවේ ඇත්තටම මේ පාසලේ වැඩ කරන පරිගණක ඩෙස්ක්ටොප් කම්පියුටර්ස් 6යි තියෙන්නේ. ටැබ්ස් උත් තියෙන්නේ 60 ගානකින් වැඩ කරන ඒවා 40 ගානයි. දරුවෝ 2400කටම මේ තරම් අඩු සම්පත් තිබීම ගැන මම කනගාටු වෙනවා. බරපතල ගුරු හිඟයක් තිබෙනවා. ගුරුවරු 98ක් ඉන්න ඕන තැන 66යි ඉන්නේ. මම ඔබට කියන්න කැමතියි පැහැදිලිවම මේ පාසලත් රටේ තිබෙන පාසල් 10096ම ස්මාර්ට් පාසල් බවට පත් වෙනකොට අනිවාර්යෙන්ම ඔබගේ ප්‍රශ්නවලින් වැඩි ප්‍රමාණයක් විසඳන්නට අපි කටයුතු කරනවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරමින් මගේ කතාව අවසන් කරන්නට පෙර දරුවෝ 2400කින්ම ඉල්ලීමක් කරනවා කරුණා කරලා ඉංග්‍රීසි භාෂාවට මුල් තැන දෙන්න. අපි ලබා දුන්නු ස්මාර්ට් බෝඩ්ස් වලින් පුළුවන් තරම් දුරට ඉංග්‍රීස් නිවුස් බලන්න. අල් ජසීරා, CNN, BBC, බ්ලූම්බර්ග්, CGTN, Chinese TV, NDTV, Indian TV, Russia Today, මේ වගේ ඕන තරම් ජාත්‍යන්තර නාලිකා තිබෙනවා. ඒවා හොඳට බලනකොට අපේ දූ දරුවන්ට ඉංග්‍රීසි භාෂාව හැදෑරීම ප්‍රගුණ කිරීමේ අවස්ථාව උදා වෙනවා. මතක තබා ගන්න රටක් ස්මාර්ට් කරන්නට පුළුවන් එඩියුකේෂන් ස්මාර්ට් වුණොත් පමණයි. ස්මාර්ට් එඩියුකේෂන්, ස්මාර්ට් ස්කූල්, ස්මාර්ට් ස්ටුඩන්ට්, ස්මාර්ට් යූත්, ස්මාර්ට් සිටිසන්, ස්මාර්ට් කන්ට්‍රි, ස්මාර්ට් ග්ලෝබල් සිටිසන්. ඒක තමයි අපේ ප්‍රතිපත්තිය. සයන්ස්, ටෙක්නොලොජි, ඉංග්‍රීසි, ඉංජිනේරින්, මැත්ස්, මෙඩිසින්, ලෝ, මැනේජ්මන්ට් සයන්සස්, ඒ වගේම එන්වයරන්මන්ටල් සයන්සස්, ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි, කම්පියුටර් සයන්ස්. මෙන්න මේ ශ්‍රේෂ්ඨවලට අපි මුල්තැන ලබා දෙන්නට කටයුතු කරනවා. මම ප්‍රාර්ථනා කරනවා මේ පාසලේ දූ දරුවන් 2400ක් මුළු රටේම 41 ලක්ෂයක් අපේ පාසල් දූ දරුවන් ජයේ දේශයේ වගකීම බාර ගන්න පුළුවන් සුහුරු දූ දරුවන් සුහුරු තාරුණ්‍ය සුහුරු පුරවැසෙන් බවට පත් වේවා කියා ප්‍රාර්ථනා කරමින් ඔබ සියලු දෙනාටම ආයුබෝවන් අස්සලාමු අලයිකුම් වණක්කම් දෙවි පිහිටයි.